Hello explorers, good morning. ඔන්න දුවගෙන ආවා. අපි අද ට්‍රේන් රයිඩ් එකක් යනවා. අපි කලින් බුක් කරලා තියෙන ට්‍රේන් රයිඩ් එක. ඉතින් ඒගොල්ලෝ කියපු විදිහට අපි මෙට්‍රෝ ස්ටේෂන් එක ගාවට ඉස්සරහට ආවා. දැන් අපිව පික් කරන්න එනකම් අපි බලන් ඉන්නවා. පොඩක් පාරක් වෙලා ආවේ. අපි දුවගෙන අපි 9ට එන්න කිව්වා. දැන් වෙලාව 9:05යි වෙලාව. හැබැයි ඉතින් විනාඩි 5ක් පාරක් වෙලා අපි ඉක්මනට ආවා නේද? දැන් කවර පික් ඉක්මනට දුවගෙන ආවා. අපි ගත්තේ කොෆි එහෙම පෙරාගෙන ආවේ. ඇයි මේ කවදා දාපු ග්ලව්ස් මේ බලන්න. ඒව දාගෙන වැඩ කරන්නේ. ඔව් වෙලා යනවා පොඩ්ඩක් ගන්න අපි උදේ 7ට එලාම් එක තිබ්බා නැගිට්ටේ 7:00ට ඊයරයි පොඩ ටයර්ඩ් අපි ඊයේ දවසම shopping කරා. Yeah, hi. Hello. Oh, good morning. Morning. I want to go Georgia too. Yeah. Right? Yeah. Okay, I will show you the way to our office. Sure. අවුලන්නේ තව කීප දෙනෙක් ඉන්නවා ඒගොල්ලොත් පාරක්කුයි අපි වගේම පාරක් වෙනවා අපි ඒගොල්ලන්ට කලින් අපි ආවා. මම කිව්වේ සාමාන්‍යයෙන් මේ දැන් මේ ටූර් පැකේජ් එක ගොඩක් අරගෙන තින්නේ මේ අරබි කට්ටිය සෞදි එහෙම කට්ටියනේ. ඒගොල්ලෝ පොඩක් ලේට් වෙලා එන්නේ. කවදාත් කලින් එන්නේ. වෙලාවට වැඩ කරන්නෙම නැහැ. වැඩ කරන්නේ අපිත් හැබැයි ශ්‍රී ලංකන් ටයිම් එකට ආවා. ශ්‍රී ලංකාවේ අවුලක් උන්නේ විනාඩි 5ක් පාරක් උනේ. My name is Magda. I will be your tour guide for the whole day. You cannot just get rid of me. Hello explorers. අපි දැන් බකුරියානි වලට අවිල්ලා ඉන්නේ. දැන් බකුරියානි වලට මේ පේනදී ඔයගලන්ට හිම වැටලා තියෙනවා. හැම පැත්තෙම මිනිස්සු ස්කේටිංగ్ කරනවා, ලිස්සල එනවා, එක එක විදිහේ ඇක්ටිවිටීස් තියෙනවා මේට ආවම. ඔයගලන්ට ඉක්විප්මන්ට්ස් වෙනම ගන්න පුළුවන් මෙතනට අවිල්ලා රෙන්ට් එකට. ඊට පස්සේ මේ කේබල් වල එල්ලිලා මෙහෙම උඩට යන්න ඕනේ. ඔයගලන්ට ඉඳගෙන යන්නත් පුළුවන් නැත්නම් එල්ලිලා යන්නත් පුළුවන්. අර කට්ටිය යනවා වගේ. උඩට ගිහිල්ලා තමයි ස්කේටිංగ్ කරන්න පටන් ගන්න ඕනේ. ඉතින් අර පැත්තේ පල්ලෙහෙන් එන්ට්‍රන්ස් එක ගාව තියෙනවා. අපිට ගන්න පුළුවන් අවශ්‍ය කරන equipments rent එකට. අපි දැන් equipments මොනවද අරගෙන උඩට යන්නේ. සොහානේ දුකෙන් ඉන්නේ. මේ ඉන්නේ. දුකෙන් ඉන්න පොඩි හේතුවක් තියෙනවා. පොඩි හේතුවක් නෙවෙයි ලොකු හේතුවක්. මොකද අපි දෙන්න ස්පෙෂලි මේ ට්‍රිප් එක දාගත්තේ කුකුෂ්කා ට්‍රේන් රයිඩ් එකට. කුකුෂ්කා ට්‍රේන් රයිඩ් එක අද ඔපරේට් වෙන්නේ නැහැ. අද කියලා කියන්නේ මේ දවස්වල ඔපරේට් වෙන්නේ නැහැ. හේතුව ඇවිල්ලා කොවිඩ් හින්දා. ඒගොල්ලෝ නවත්තලා. ඉතින් අපි දැන් ආසාවෙන් හිටියේ ට්‍රේන් රයිඩ් එක යන අපි ඔයගොල්ලන්ට කලින් මේ වීඩියෝ එකෙදිත් කිව්වා. ඒ ට්‍රේන් රයිඩ් එක ඇවිල්ලා ලෝකේ තියෙන ලස්සනම ට්‍රේන් රයිඩ් එකක්. ඉතින් අපි ගොඩක් ප්ලෑන් කරන් ආවේ මේ ට්‍රේන් රයිඩ් එක යන්න. අපි ට්‍රේන් රයිඩ් එකත් එක්ක තමයි මේ ට්‍රිප් එක බුක් කරේ. බට් ඉතින් කරන්න දෙයක් නැහැ. වෙදර් කන්ඩිෂන්ස් නැත්තම් මේ වගේ ලෙඩ වෛරස් හින්දා ඒක කොයි වෙලාවෙ නවත්තයිද ඒව අපිට ඩිසයිඩ් කරන්න බෑ. අපේ අතේ නෙවෙයි තියෙන්නේ. ඉතින් ඒකින්ද අපිට අද මේ ලස්සන ට්‍රිප් එක මිස් වෙනවා. ඒක තියෙන මගේ අතේ. ඉතින් අපිට ගන්න පුළුවන් එක එක જાති equipments තියෙනවා. අපි කවදාකවත් ස්කේට් කරලා නැහැ. මම නම් ස්කී ගිහිල්ලා නැහැ. ස්කේටිංగ్ ගිහිල්ලා නැහැ. ඉතින් මම දන්නේ නැහැ මොන equipment එකද ගන්න ඕනේ කියලා. එතනට ගිහිල්ලා අහලා බලලා තමයි අපිට ගැලපෙන equipment එක මම ගන්නෙ. මොකද අපි first time ස්කේට් කරන හින්දා මේගොල්ලෝ නම් පොඩ්ඩක් හොඳට ස්කේට් කරනවා. උඩ ඉඳලා එනවා. අර කට්ටිය නියමෙටම එනවා. ස්කීමෝ කෙනෙක් වගේ ඉන්නේ කවුද මේ? ඉතින් දැන් මෙතනින් අපි රෙන්ට් එකට ගන්න අපේ equipments වලට මෙහි සල් වලින් 10ක් යනවා. ලාරි කියලා කියන්නේ නැත්නම් ජෙල් කියලා කියනවා. ඒවා 10ක් යනවා. 10ක් කියලා කියන්නේ රුපියල් වලින් නම් ඇවිල්ලා 800ක් වගේ රෙන්ට් එකට ගන්න එක්කෙනෙක්ට පැයකට. නෑ ඔක මාරු කරන්න ඕනේ. මේක අයින් කරන්න. ඉතින් ඔයගලන්ට ඕන නම් මෙතනින් ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් ගන්නත් පුළුවන්. වැඩිපුර ගාණක් ගෙවලා තව 70ක් ගෙවලා ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් ගන්න පුළුවන්. මේ සල්ලි වලින්. අපි නම් ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් එපා කියලා කිව්වා. හැබැයි අපි දන්නේ නැහැ පදින්න. එහෙන්න දන්නේ නැහැ. try එකක් දෙනවා.
සහානි වන එක්කන් යනවා අපිට එක ට්‍රේන් එකක් ගත්තා. මොකද දන්න තියෙනවා. සහානි වන ට්‍රේන් එක්කන් යනවා මට තමයි කියලා වෙන්නේ. කෙලින් වෙලා කෙලින් හරියට පිට ගත්තාම මේක මෙම් ෆිට්ලා තියෙන්නේ මෙතන පල්ලෙහාට. ඊට පස්සේනේ ෆිට්ලා තියෙන්නේ. කෙලින් හිටගෙන යන්න තියෙන ඒක ඔටෝ ඇදන් යනවා මෙන්න මේ වගේ වයර් එකකින්. මේක උඩට යන්න මේ වගේ උඩට යන්න ඒගොල්ලෝ charge කරනවා එක ලරි එකක්. ඒ කියන්නේ මෙහෙ සල්ලින් එකක්. ඒ කියන්නේ ලංකා සල්ලින් රුපියල් 60ක් 65ක් වගේ. අම්මා මේ වැඩේ රේසියෙන් හරිම අමාරුයි. වැටුණා දැන් 10 පාරක් විතර වැටුණා. මට sorry. යනවා කඩාගෙන බින්දගෙන යනවා. අම්මට ශ්‍රී ගුරු. වැටුණා. අර ඉන්නේ සහානි. සහානි ට්‍රේනත් එක්ක යනවා ආතල්ලගේ. Say hi. මගේ ස්කීස් දෙක නම් මම ආවව දුන්නා බාර දුන්නා. මම එකපාරයි ගියේ. හරි අමාරුයි. කලින් කවදාකවත් ගියන තියෙනද හරිම අමාරුයි. ෆස්ට් ටයිම් ඉගෙන ගන්න. දෙතුන් පාරක් ගියාට පස්සේ නම් හොඳට පුළුවන් වෙයි. සෝහන් නම් දැන් තුන්වෙනි පාරටත් උඩට ගියා ට්‍රේනත් එක්ක. at least එයා හරි ඉගෙන ගන්නවා හොඳට. ආනි ඉස්සයි මේ නගින. Dinat skrzę. මේ අපි ස්කී ඔක්කොම කරා ඔක්කොම කරේ නැහැ ඇක්ටිවිටීස් ගොඩක් තියෙනවා අපි එකයි කරේ දැන් වෙලාව හරි තව විනාඩි 10ක් තියෙනවා අපිට අපි යනවා මොකද අපිට හැමදේම කරන්න වෙලාව මදි මේ බලාගෙන මේක ඇවිල්ලා මේ ජෝර්ජියන් කෑමක් ජෝර්ජියන් ඩිෂ් එකක් මේක ඇවිල්ලා කචාපුරි කියලා කියන්නේ අපි ඊයේ try කරන්න හිතන් හිටියේ අපිට try කරන්න බැරි වුණා දැන් අද මම ගත්තා බලන්න මේකේ මෙතන උඩ එග් දාලා තියෙන එග් and cheese දෙකම mix කරලා තියෙන්නේ රහ ඇති මේ cheese egg mix කරලා Rahat ni lah. Buat try kerana. Macam cheese gula cheese rahat kan? Atau cheese pun gula ini. Bread ni kan fresh. Fresh rahat bake kerana ini dan ni hadal lagi nabi. Ada parang rahat ni mana alut mana marah marah. Ikan madi lagi mana? We got everything we need right here. Wine and burning chemistry. You and me alone. You and me alone. Inside of our embassy. Everything. Apa jam ni kau jam ni? Hah? Kau jam ni? Water bond ya. Water bond? Mineral water. Me mineral water ena ikan. එන්නේ පොළවෙන් මේත් එන්නේ පොළවෙන් තමයි මේ පොළවෙන් එන මිනරල් වෝටර් මේගොල්ලෝ කියනවා මෙතන ගුණයිලු හැබැයි බලමු අපි දන්නේ මේකට හොඳයිලු නේ ඔය view ගමන් ඊට පස්සේ ඒක දන්නේ පවර්ස් අපිටනේ සුපර් පවර්ස් ඒක දන්නේ කොහොමද ඉතින් අපි යන්නේ මිනරල් වෝටර් බලන්න කියන්නේ ඒක ටේස්ට් කරන්න පුළුවන් මේ එතන තමයි දැන් යන්නේ
අපි යනවා පල්ලෙහාට වතුර බොන්න. Skin, dead skin and everything. උලන්නේ හොඳයි. මේක වෙනම රහක් කියන්නේ මට කියන්න තියෙන්නේ රහ. මොකද මම ඒ වගේ වතුර එකක් කවදාවත් බීලා නැහැ. ඒක ඉතින් මට අමාරු. ලාවට ලුණු රහක් කියනවා. Yeah, but because it's so much. නෑ පොඩි අයන් රහක් යකඩ රහකුත් වෙනවා ලාවට. පිරිසිදු වතුර පොඩි බුබුලු ගතියකුත් තියෙනවා නේ නිකන් වෙන්නේ නැතිනේ. හරිනේ. ස්පාර්ක්ලින් වෝටරම තමයි. සෝඩා වතුර තියෙන්නේ. සෝඩා වතුර වගේමයි. පොඩි මේ ස්පාර්ක්ලින් වෝටර් තියෙන්නේ කියන්නේ සෝඩා වතුර. මට පොඩි යකඩ රහක් කියනවා. මට යකඩ රහක් ආවා. ලාවට එකක් කියනවා. හැබැයි කටට ගත්ත ගමන් අර පොඩක් අර ස්පිරිට් එකක් එන්නේ. ඔය ස්පිරිට් එකට තමයි යකඩ රහ කියලා කියන්නේ. නේද? පොඩි සරක් වගේ. දැන් මේක ඇඟට ගුණයිලුනේ. ගොඩක් බොන්න ඉතින්. පොඩක් බොමු. ඔව් තා පොඩ. යායි දෙන්න මම මෙච්චර දුරක් ආපු එකේ. ඔව් බොමු. මේ බිව්වම ලස්සනව. ලස්සන වෙන්න හදන්නේ. මලත් ලස්සනෙන් තමයි මේක කරන්නේ මාර්ගයක් කරා. ඒතරව මට වඩා ලස්සන වෙන්න එපා. අන්න අහුණා වැඩි. ඔව් දැන් ක්ලාස් එක ඇතුළේ ඇතුළටම ඇවිදගෙන ආවා. මම පොඩි මාස්ක් එක ගලවන්න. මම මුණ තේින්න බෑනේ ඔයගොල්ලන් ලස්සන මුණ. වතුර බිව්වට පස්සේ පොඩක් සිදුලා නේ. පිටිපස්සෙන් පේන වෝටර්ෆෝල් එකක්. ඉතින් වෝටර්ෆෝල් එකේ හැපැත්ත මොකක්ද පොඩි එකක්. ඔව්. පිළිමකුත් තියෙන හැපැත්තේ. තව අපි ඉස්සරහදී දැක්කා තව මේ පින්තූර වගේ එකේ පින්තූර වල තියෙන්නේ අපි අර වතුර බිව මිනරල් වෝටර් වගේ නෙමෙයි මිනරල් වෝටර්. ඒක ඉස්සර කාලේ අවුරුදු ගානකට කලින් ඉඳලා මෙහෙ මේ ඒ කියන්නේ පුරවලා ඒ කියන්නේ විකුණන්න පටන් අරගෙන බෝතල් කරලා විකුණන්න පටන් අරගෙන තියෙනවා. ඒ වල පින්තූර වගේ තියෙනවා අවුරුදු මම හිතන්නේ ගොඩක් දහස් ගානකට කලින් මම හිතන්නේ 1800 ගණන් වල ඉඳලා තමයි ඒක පටන් ගන්න තියෙන්නේ 1809 805 කියලා කිව්වා පටන් ගන්න තියෙන්නේ. ඉතින් එතකොට ඒ කාලේ ඉඳලා ඒගොල්ලෝ බොටල් කරලා ඒක විකුණනවා. මුළු ලෝකෙම ප්‍රසිද්ධයි ඒක ඒ වතුර හොඳයි කියන එක. ලෝකේ ගොඩක් ඉන්න දැන් වලින් රජවරු අනම්මනම් ගොඩක් කට්ටිය ඇවිල්ලා ඒ බොටල් කරපු වතුර අරන් යනවා. ඔව් ඒකින තමයි මෙතනට ආවම ගොඩක් කට්ටිය මේ ටුවර් කරන ගයිඩ් කරනම කට්ටිය මෙතනට ඇවිල්ලා ඉතින් ඒවා ගැන එක්ස්ප්ලේන් කරලා ඒගොල්ලන්ගේ හිස්ටරි එක ගැන ඒගොල්ලන්ගේ කල්චර් එක ගැන කියලා දෙන්නකොට මෙතනට අනිවාර්යෙන් එක්කන් එනවා නේද? ඔව් ඔව්. ඉතින් මෙතනට එක්කන් එනවා. ඉතින් ලස්සනයි මේ පාක් එක. නිදහසේ ඇවිදලා කරලා ඔයගොල්ලන්ට බලලා යන්න පුළුවන්. සෙල්ලම් කරන්න පුළුවන්. අපි තව අයිස් වලින් ගහ ගන්න පුළුවන්. අයිස් වලින් ගහන්න පුළුවන්. අයිස් වලින් ගහනවා තුවාලෙ. දැන් පොඩක් අයිස් වෙලා තියෙන්නේ මේක. ඒ කියන්නේ ස්නෝ වැටෙන්නේ නැහැනේ. තාකේ ඇතුළට ආවම කේබල් කාර් එකක් තියෙනවා. ඒකෙත් යන්න පුළුවන්. අපි ඒක පොඩ පෙන්නමුනේ. අපි යන්නේ නැහැ. අපි යන්නේ ඒගොල්ලෝ පෙන්නන්නම් කොයි වගේ තියෙන්නේ කියලා. එන්න. මේ වගේ තමයි අපිට පොඩට යන්නේ. පොඩට ගිහලා ආපහු වෙනවා. ඒක කේබල් කාර් එකයි තියෙන්නේ. ඉතින් කේබල් කාර් එකේ හැප්පැත්තේ තියෙනවා මරහවගේ රෙස්ටොරන්ට් එකක්. රෙස්ටොරන්ට් එකට අපි ආවා. තේ එකක් හරි කෝපියක් හරි මොන්න ලාවේ. අන්න අන්තිමට ගත්තේ හොට් චොක්ලට් එකක්. ඒ අනිත් කටි ගිහලා එනකන් නේ. ඔව් අනිත් කල්ලි ගිහලා එනකන් අපි පොඩ්ඩක් මෙතන චිල් කරනවා. ඒතන අපි බොන තැන ඉඳලා එහා පැත්තේ මාර විව් එකක් තියෙනවා. ලස්සනයි. We got everything we need right here. Wine and burning chemistry. You and me alone. You and me alone. අපේ ජෝර්ජියා වල දෙවෙනි දවස් අපි මෙතනින් වීඩියෝ ඉවර කරනවා. ඉතින් channel එකට අලුත් නම් දැන්ම subscribe කරලා bell icon එකත් ඔබලා තියාගන්න. ඒගොල්ලන්ට බලා ගන්න පුළුවන් ජෝර්ජියා වල ඉතුරු වීඩියෝස් ටිකයි අපි කලින් travel කරපු වීඩියෝස් ඔක්කොම බලන්න පුළුවන් ඔයගලන්ට. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ciao. Me